ඉතින් සුබ දවසක් යාළුවෝ සියලු දෙනාටම. අදත් මම පොඩි කෑමක් හදන විදිහක් තමයි කියලා දෙන්න යන්නේ. මගේ ක්‍රමයට කොහොමද අඹ අච්චාරුවක් හදාගන්නේ කියලා. මේක මගේම ක්‍රමයක්. අපි පොඩි කාලේ හදපු විදිහක්. ගෙවල් වල තියෙන අඹ කඩාගෙන හරි අපි පටන් ගමු වැඩේ. ඉස්සෙල්ලාම අඹ ටිකක් කඩාගමු. කඩාගෙන ඉවරලා කොහොමද බලමු පියවරෙන් පියවරට අපි මේක කරන්නේ කියලා. හරි මේ තමයි අපි දැන් ගහෙන් කඩාගත්ත අඹ. දැම්ම කඩාගත්තම උඩ කිරිත් එනවා. දැන් ගහෙන් කඩාගත්ත ඒවා. හරි මේ අපිට ඉස්සරම තියෙන්නේ මේකේ පොතු ටික අයින් කරලා ගෙඩි ටික සුද්ධ කරගන්න. හරි අපි දැන් අඹ ගෙඩි ටික සුද්ධ කරගත්තා. හරි අපි දැන් අඹ ගෙඩි ටික සෝදාගත්තා. දැන් අපිට තියෙන්නේ හොඳට කැපෙන පිහියක් අරගෙන මම මේ පෙන්නන ආකාරයට මේක කපා ගන්න.
හරි මම දැන් ඔය ටික කපාගෙන ඉවරයි. මේ ආකාරයට තීරු තීරු වගේ වෙන්න කපා ගන්න. කපාගෙන දැන් මම කියලා දෙන්න යන්නම් මොකද්ද මගේ රෙසිපි එක කියලා මේකට එකතු කරගන්න. අපි මේකට මිරිස් වර්ග කිහිපයක් එකතු කරගන්නවා. මේ වගේ නයි මිරිස්, මේ වගේ නයි මිරිස්, මේ වගේ කොච්චි. වැඩිපුර අපි එකතු කරගන්නවා මේ වගේ හීන් කොච්චි. මේ ඔබට පේනවා ඇති. ඉස්සෙල්ලා අපි කරන්නේ මේ සියලුම දේ පොඩි පොඩි කෑලි වලට ලියාගෙන ලුණුත් එක්ක අඹර ගන්නවා. මම දැන් පෙන්නන්නම් කොහොමද ඒක කරන්නේ කියලා. දැන් අපි මේකට ලුණු එකතු කරගන්න. ලුණු ටිකක් වැඩි වුණාට ප්‍රශ්නයක් නැහැ මේකට. එතකොට තමයි අඹ එකේ නියම රසය එන්නේ. ඊට පස්සේ අපි මේක හොඳට පොඩි කරගන්න ඕන. මේක හොඳ පේස්ට් එකක් එනකන් හොඳට පොඩි කරගන්න ඕන. මේ ආකාරයට බඩ පේනවා ඇති. හොඳට තලා ගන්න. මේ ආකාරයට වතුර ටික එකතු කරගන්න. එකතු කරගෙන මේ ආකාරයට එකතු කරගත්ත වතුර අපිට තියෙන්නේ මේ උඩින් දාගන්න. දාගෙන මේක හොඳට කලවම් කරගන්න. කලවම් කරගත්තාම අත හොද ගන්න. මොකද අත දන්න ගන්නවා නයි මිරිස් සැරට සහ කොච්චි සැරට. හරි. හරි අපේ දැන් අපි වාච්චාරු හදාන ඉවරයි. අපිට ඉතින් තියෙන්නේ මේකේ රස බලන්න තමයි. ඉතින් මෙවැනි රසවත් කෑමක් සමගින් අපි නැවතත් හමු වෙමු. එතෙක් ඔබට සැමට සුබ දවසක්.